යාළුවනේ කොහොමද YouTube සාදරයෙන් පිළිගන්නවා. හරි guys, අද මම වීඩියෝ කරන් ඉන්නේ මේ ඔයාලා thumbnail එක දකින්නද අර මම කලින් මේ වගේ වීඩියෝ දෙකක් ගෙනාවා. අද මම මේකේ තුන්වෙනි වීඩියෝ තමයි මම මේ අරන් ඉන්නේ. අද මම මේක ඩිසයින් කරන්න යන්නේ GTR 30 R35 වෙන මේ vehicle එක. ඔයාලා තාම channel එක subscribe කරලා නැත්නම් subscribe කරගන්න. subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගන්න. ඒතකොට අන්තිම වීඩියෝ එක ඔයාලා පටකාලා ඉක්මනට ගන්න පුළුවන්. හරි. guys මට ඔයාලට දෙයක් කියන්න තියෙනවා. මම මගේ channel එකේ name එක change කරා. කලින් තිබ්බ නම තමයි මේ නම නෙමෙයි දැන් තියෙන්නේ. සහ මේ ඔයාලා මේ TikTok ඉන්නවනම් මගේ page එක follow කරලා තියාගන්න. එහෙනම් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. Hey guys, ඔන්න මම මේ අද ඩිසයින් කරන්න යන්නේ vehicle එක GTR R35 එකක්. ඔයාලටම කරන්න ඕනේ මේ browser එක open කරගෙන ඒක search bar එකට ගිහලා Nissan කියලා ගහගන්න. Nissan කියලා ඇති ඔයාලා Nissan කියලා ගහගන්න. ඉන්න මම දැන් ඔයාලට පෙන්නන්නම් ගහලා. ඒ වගේ තමයි මම කලින් වීඩියෝ එකක් දැම්මා මේ ඒක මම ආව ඩීලීට් කරලා දැම්මා. මම උඩින් පේන වීඩියෝ මම මේ පැත්තෙන් පේන වීඩියෝ එක. හරි guys කොහොමද මම Nissan කියලා ගහගත්තා. ඊට පස්සේ දෙවෙනියට රිසල්ට් එක Nissan USA කියලා තියෙන එක ක්ලික් කරගන්න එකපාර. මම ඔයාලා link එක දාලා තියන්න යන්න ඕනේ. හරි guys මේ විදිහට අපි මේ වෙබ්සයිට් ලෝඩ් වුණාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් වල බලා ගන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද මේ අපි දැන් ආපු vehicle එක හදාගන්නේ කියලා. ඔතන උඩ තියෙනවා මේ vehicles කියලා ඒකට ක්ලික් කරගත්තට පස්සේ ස්පෝර්ට්ස් කාර් එකක් නේ දැන් මේ GTR එක. ඊට පස්සේ ස්පෝර්ට් කාර් එක මේ තෝරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට මේ vehicle කාර් දෙකක් එනවා. ඊට පස්සේ අපි යට තියෙන කාර් එක GTR කියලා දෙනකොට ක්ලික් කරගන්න ඕන. කටහඬ ගන්න එපා guys, සනීප නෑ වල. ඔය විදිහට තියෙනවා මෙතන මේ horse power 165යි. මේ clutch 6 එකක් තියෙන්නේ. තව torque 467ක් තියෙනවා. හරි අපි දැන් බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. හරි guys ඔයාලට පේනවද මේ උඩින් තියෙනවා මේ රස පාට icon එකකින් build and price කියලා ඒකට ක්ලික් කරගන්න ඕනේ පාර. ඊට පස්සේ ඔයාලා මේ ඉන්ටර්ෆේස් එක ලෝඩ් වෙයි. ඊට පස්සේ ඔයාලා ගිහිල්ලා ඔයාලා කැමති මොඩල් එක තෝරන්න ඕන vehicle type එක මේ මොනවද කියලා. ඊට පස්සේ ඔන්න මේ ඔය තියෙන මේ Nismo කියලා එකක් තියෙනවා. ඒකට ක්ලික් කරගෙන තෝරගන්න ඒක. ඊට පස්සේ අපිට මෙතන මේ ඔයාලට පේනවා ඇති දැන් අපිට තියෙනවා මෙතන මේ දැන් අර ආරක වගේම තමයි මේ චේ කලර් චේන්ජ් කරගන්න. මම මේ කාලර් එකක් චේන්ජ් කරගන්න ඔයාලට පෙන්නන්න. මේ NICSC කියන්නේ ඔය මේ උතන තියෙන කෑලි හතර එන්න ඕන. මම දණ්ඩ විදිහට ඔන්න ආයි මතක් කරලා නැත්නම් මතක් කරන්න. තාම ඔයාලා අලුත් කෙනෙක් නම් අපේ channel එක subscribe කරගන්න නිවාරයෙන්ම. ඒක ලොකෝ උදව්වක්. හරි guys ඔන්න ඔය විදිහට මම මේ රෙඩ් කාලේ එක දාගෙන බලනවා මේ ඒකේ සෙට්ද කියලා. ඒක සෙට් අවුලක් නැහැ. ඒ වුණාට මේ කාර් කියන්නේ තියෙන නිකන් අමුතු මේක නෑ.
හරි guys විදිහට පේන්න තියෙන්නේ බගාපු දාගන්නවා ඒ රතු පාට නිකන් guys නිකක් වැඩි වගේ මම ඊට පස්සේ ආපහු බ්ලැක්ම තියාගෙන ඉන්ටීරියර් පැත්තට යනවා ඉන්ටීරියර් පැත්තට ගියාට පස්සේ මේ විදිහට අපිට කිසි ලස්සන ඩිසයින් කරලා තියෙන අත්කාරේ ඉන්නා වගේ පිටිපස්සේ සුපිරිට හදලා තියෙනවා අනේ සබ් උපරයක් තියෙන සබ් වනේ වෆල් යන්නේ guys කොහොමද කමන්නේ ඉන්න ගාව ගලවල යන්න සතින් දුහන් කිසි ආදල්ලේ හරි සීට්ස් 4ක් තියෙනවා හැබැයි ඩෝස් දෙක තියෙන්නේ මේ ස්පෝර්ට් කාරයක් කියද්දි වල දන්නවද නැති හරි guys මම මේ මොනවාද ගිහිල්ලා හරිත් මම ඔයාලට පෙන්නන්නම් මේ මොනවාද කලර් එක චේන්ජ් කරලා මේ කලර්ස් තියෙනවා මම මේ යනවා ඊළඟ මේකට අවුලන්නේ ආස්සේ තියෙන පාට හරි ඊට පස්සේ ඔබලා තියෙන්නේ with production කියන මේ ඔප්ෂන් එක ක්ලික් කරගෙන මම මේ විදිහට මේ දෙකත් මොකක්ද දෙකක් තියෙනවා ඒක ක්ලික් කරගන්න ඕකට පේන්නේ නැති දැන් කලින් තිබ්බරට වෙනස් වුණා මේ කාපට් එක දැන් මම අනිත් කාපට් එක සිලෙක්ට් කරගන්න ඕන නම් කලින් දාපු එක ආපහු මේ අයින් කරගන්න ඕන මම එහෙනම් මේ අයින් කරගන්න යන්නේ දැන් හරි ඊට පස්සේ අපි ටෙක්නොලොජි පැත්තට ගියාට පස්සේ අපිට මෙතන තියෙනවා මේ USB charging cable set කියලා එකක් මැට් කරගන්නවා ඒක $70 වැඩි නැද්ද කියලාත් මට හිතෙනවා කමන්නේ ඊළඟට මෙතන salary and comfort කියලා එකක් තියෙන ඔප්ෂන් එක ඒකට මම ක්ලික් කරගන්නවා දැන් ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා මේ Chrome Jack W GTR leg logo කියලා ඒකට ක්ලික් කරනවා මම මේ accept දෙනවා මොකක්ද කියලා මම හිතුව දන්නේ නැහැ අනේ මන්ද හරි guys ඔයාලට පේන්නේ මොකක්ද මන්ද නම් මොකලුත් හරි මම ඊට පස්සේ මේ standard tool kit කියලා එකක් තියෙනවා ඒකට ක්ලික් කරගන්නවා හරි එකක් දාගත්තම හරි emergency road kit එකක් දාගන්න ඊට පස්සේ අපිට මේ MISC කියන පැත්තට යන්න තියෙන්නේ ඒකේ මොනවද තියෙන්නේ කියලා බලන්න ඒකේ තියෙන්නේ මේ කාපට් මැට් එකට පැකේජ් එක මම accept දෙනවා ඒකත් අර දැක්කද දන්නේ කාපට් වෙනස් වුණා කවන්නේ මැනුවල් මම මේක එකක් දෙනවා මේක මොකක්ද කියලා මම හරියට දන්නේ නැහැ එකේ දෝඩ හරි guys මේ මම ඊට පස්සේ යනවා පැකේජස් පැත්තට පැකේජස් වලට ඊට පස්සේ අපිට තියෙනවා එක පැකේජ් එක තියෙන්නේ ඒකට එකපාරක් ක්ලික් කරගන්නම ඒ කියන්නේ මේ බොනට් එක මේ ඉල් පාට කියන්නේ මොනවද කියන්නේ මේ මොකක්ද කියන්නේ guys කාබන් ෆයිබර් වෙනවා කාබන් ෆයිබර් නේද කාබන් ෆයිබර් බොනට් එක ඉස්සරහට කෑල්ලට පැටෙන කාබන් ෆයිබර් ෆ්‍රේම් එකක් කියන්නේ මොනවද කියන්නේ ඔය දිනවල පේනද guys ලස්සන එකේ ඒ වුණාට රත් පාටට ඒ පාට ලස්සනයි guys ඒක සෝමරි වුණා යන් ඉස්සරහට ඊට ඇක්සසරිස් පැත්තට ගියාට පස්සේ අපිට තියෙනවා මෙතන තිය ඉන්ටර්නෙට් එක ගිහිල්ලා බලන්න දේවල් ටික මම ඒක දාගත්ත කලින් නේද guys හරි guys ඔය විදිහට අපිට තියෙන්නේ මේ අපිට පුළුවන් මේක සිප් කෝඩ් එකක් අහන්න නෑ මේක guys
මේක අපට දැනට මේද ගිහිල තියෙනවා 2,99,660 633ක් මේ ඩොලර්ස් ඉදිර පේනවැසි ගයිස් කිසි ප්‍රශ්න නැතුව මෙතන අපිට මේ දාපේව ඇඩ් වෙලා ඔක්කොම කොහොමද ආවේ කියලා තියෙනවා. ඊට පස්සේ අපිට මේ පේමන්ට් කැල්කියුලේට් කරගන්නත් පුළුවන්. අපිට මෙතනින් මේ මොනවාද ඔය get a quote මොකක්ද නෝගලක් තියෙන්නේ. ඒක ක්ලික් කරාට පස්සේ අපිට මේ නම් මේවා දීලා ඔය ඇක්සස් කරගන්න පුළුවන් මේක වෙබ්සයිට් එකට. සිප්කෝඩ් එක මේකේ ඇහෙන්නේ නැති හින්දා මේ මම ඒකට දෙන්න ගියේ නෑ මොන මගුලක්කා. ඔයාලට ඇහුවොත් එහෙම කියන්න ගායි. එහෙනම් කොමරි කොහොමද මම අද මේ වීඩියෝ ඉවර කරනවා. මම ඊළඟ වීඩියෝත් පළ ගාලා ඔයාලට අරන් එන්න බලාපොරොත්තු වෙනවා. මේ බලාපොරොත්තු වෙනවා. එහෙනම් අද අපි මං ගිහිල්ලා එන්න. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරගන්න. ඔයාලා TikTok ඉන්නවනම් මගේ page එක තියෙනවා. මම ඒකට මේ link එක දාලා දෙන්න. follow කරලා තියාගන්න. එහෙනම් අද අපි ඉරණ. bye.